ඕගොල්ලෝ මාකට් එකට ෆේෂල් ප්‍රොඩක්ට් එකක් ගන්න ගියාම දැකලා ඇති ඒ ප්‍රොඩක්ට් එක එක කැටගරි වලට වෙන් කරලා තියෙනවා. උදාහරණයක් විදිහට ඔයිලි ස්කින් වලට, ඩ්‍රයි ස්කින් වලට, ඒ වගේම නෝමල් ස්කින් වලට කියලා. ඉතින් එතකොට අපි කරන්නේ අපේ ස්කින් ටයිප් එක මෙන්න මේක වෙන්නේ නැති කියලා ගෙස් කරලා ඒ ප්‍රොඩක්ට් එක මිලදී ගන්න එක. ඒත් ඔයා හරියටම ෂුවර් එකට කොහොමද කියන්නේ ඔයාගේ ස්කින් ටයිප් එක මෙන්න මේ වර්ගය කියලා? ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා ෆැෂන් විත් දේව් YouTube channel එකට. මීට කලින් මම කරපු facial products ගැන තිබ්බ videos බලලා ගොඩක් අය මගෙන් අහපු දෙයක් තමයි කොහොමද තමන්ගේ skin type එක මොන වර්ගයට අයත් වෙන්නේ කියලා හොයාගන්නේ කියන එක. ඒ නිසා මම හිතුවා මේ වීඩියෝ එකෙන් කොහොමද තමන්ගේ skin type එක හොයාගන්නේ කියන දේ ගැන කතා කරන්න. ඉතින් තවදුරටත් මේ වීඩියෝ ගැන කතා කරන්න කලින් ඔයගොල්ලෝ තාමත් fashion with dev YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe button එක ඔබලා subscribe කෙනෙක් වෙන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඒ පිළිබඳ විස්තර ඔයගොල්ලන්ට දැනගන්න. හරි දැන් එහෙනම් අපි කතා කරමු කොහොමද තමන්ගේ ස්කින් ටයිප් එක හොයාගන්නේ කියන එක. මම කලින් ඔයගොල්ලන්ට කිව්වා වගේ මාකට් එකට ගියාම එක එක ස්කින් ටයිප්ස් වලට එක එක වර්ගයේ ප්‍රොඩක්ට්ස් තියෙනවා. ඒවා වෙන වෙනම කැටගරයිස් කරලා තියෙන්නේ. මේකට ප්‍රධානතම හේතුව තමයි අපි හැමෝගෙම ස්කින් එක එක විදිහ නැහැ. ඉතින් ඒ විදිහට එක ස්කින් වර්ගයකට ප්‍රොඩක්ට් එකක් හදනකොට දාන ඉන්ග්‍රීඩියන්ට්ස් වෙනස්. මොකද එහෙම වෙන්නේ ඒ ඉන්ග්‍රීඩියන්ට්ස් ඕගොල්ලන්ගේ ස්කින් ටයිප් එකට බලපාන විදිහවල් වෙනස් නිසා. අන්න ඒ නිසා තමයි විවිධ වර්ගයේ ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා මාකට් එකේ ඕගොල්ලන්ගේ ස්කින් ටයිප් එකට ගැලපෙන විදිහට ස්කින් කෙයාර් ප්‍රොඩක්ට්ස් හදලා තියෙන්නේ. ඒ විදිහට යොදා ගන්න ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ඕගොල්ලන්ගේ සමට දෙන පෝෂණය වෙනස්. ඒ වගේම සත්කාරය වෙනස්. ඒ වයින් හැමෙන් ලැබෙන රියැක්ෂන් එක වෙනස්. ඒ නිසා මේ ස්කින් ටයිප් එක හොයාගන්න එක ගොඩක් වැදගත් දෙයක්. මොකද මම එහෙම කියන්නේ ඔයගොල්ලෝ වැරදි ඉන්ග්‍රීඩියන්ට්ස් තියෙන ප්‍රොඩක්ට් එකක් වැරදි ස්කින් එකකට යොදාගත්තොත් තියෙන තත්ත්වේ තවත් බරපතල වෙන්න පුළුවන්. ඒ වගේම අනිත් දේ තමයි කවදාවත් ඕගොල්ලෝ ඒ ප්‍රොඩක්ට් එක යූස් කරලා බලාපොරොත්තු වෙන ඉෆෙක්ට් එක නැත්නම් ප්‍රතිඵලය ඔයගොල්ලන් ලැබෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ දේවල් හින්දා තමයි ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ ස්කින් ටයිප් එක දැනගෙන ඉන්න එක වැදගත් වෙන්නේ. ඉතින් තව ඉස්සරහට මේ ස්කින් ටයිප්ස් ගැන කතා කරන්න කලින් මම ඕගොල්ලන්ට කියන්න යන්නේ මුහුණේ තියෙන facial zones ගැන. අපේ මූණේ තියෙන facial skin එක ස්ටඩි කරන්න වෛද්‍යවරු අපේ මූණ zones වලට කඩලා තියෙනවා. ඉතින් ඒ ප්‍රදේශවල තියෙන වෙනස්කම් වලට අනුව තමයි මේ එක zones වලට අපේ මූණේ තියෙන හැම බෙදලා තියෙන්නේ. ඉතින් ඒ විදිහට අපේ මූණේ තියෙන එක zone එකක් තමයි T zone කියන්නේ. මේ T zone එකට අයත් වෙන්නේ අපේ නළල, ඇහිබැම අතර ප්‍රදේශය, නහය සහ නිකට කියන ප්‍රදේශ. එතකොට ඔයගලන්ට තේරෙන්නේ නැති ඇයි මේ ප්‍රදේශයට T zone කියලා තියෙන්නේ. මොකද මේ ප්‍රදේශය අපේ මූණේ පිහිටලා තියෙන්නේ T අකුරක හැඩයට. ඉතින් මේ T zone එක අපේ මූණේ වෙනම zone එකක් විදිහට වෙන් කරන්න තියෙන ප්‍රධානතම හේතුව තමයි මේ T zone එකේ අපේ අනිත් මූණේ තියෙන zones වලට වැඩිය oil glands තියෙනවා වැඩි. ඒ කියන්නේ තෙල් ස්‍රාවය කරන ග්‍රන්ථි තියෙන ප්‍රමාණය වැඩි. තව zone එකක් තමයි මේ T zone එකට එපිටින් තියෙන අපේ කම්මෝල් සහ මෙන්න මේ ප්‍රදේශ. මෙන්න මේ ප්‍රදේශ අයත් වෙන zone එක. මේකට S zone එක කියලා කියනවා. ඉතින් අපේ ස්කින් ටයිප් එක මොකක්ද කියන එක හඳුනගන්න මෙන්න මේ zone දෙක දැනගෙන ඉන්න එක වැදගත් වෙන හින්දා තමයි මම මේ දේ ගැන ඔයගලන්ට කියලා දුන්නේ. හරි එහෙනම් අපි දැන් බලමු කොහොමද අපේ ස්කින් ටයිප් එක හොයාගන්නේ කියලා. මේක හොයාගන්න තියෙන හොඳම සහ විශ්වාසවන්තම විදිය තමයි ඩර්මොලොජිස්ට් කෙනෙක් නැත්නම් චර්ම වෛද්‍යවරයෙක්ව ගිහින් හම්බ වෙන එක. හැබැයි මම මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ගෙදරදීම පහසුවෙන්ම ඔයගලන්ට ඔයගලන්ගේ ස්කින් ටයිප් එක හොයාගන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඒකට ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ ඕගොල්ලන්ගේ මූණ හොඳට හොද ගන්න ඕනේ. ක්ලෙන්ස් එකක් හරි ෆේස් වොෂ් එකක් හරි යොදාගෙන හොඳට ඕගොල්ලන්ගේ මූණ පිරිසිදු කර ගන්න ඕනේ. ඊට පස්සේ තුවාලයකින් ඕගොල්ලන්ගේ මූණ හොඳින් තෙතමත්තු කර ගන්න. හොඳට මතක තියාගන්න ඕන එකක් තමයි ඕගොල්ලෝ මේ විදිහට මූණ පිහදාගත්තට පස්සේ කිසිම ස්කින් කෙයාර් ප්‍රොඩක්ට් එකක් යූස් කරන්න එපා. ඊට පස්සේ මේ විදිහට පැය එකක් දෙකක් අතර වෙලාවක් ඔයා ඉන්න ඕනේ. ඉතින් මේ වැඩේ ඔයා ගෙදර ඉන්න වෙලාවක කරනවා නම් හොඳයි. මොකද ඔයා ගෙදරින් එළියට යනවා කියන්නේ ඔයා ඒ එළියට නිරාවරණය වෙනවා, පරිසරයේ බාහිර දේවල් වලට නිරාවරණය වෙනවා. ඉතින් ඒක
එච්චර ගැලපෙන දෙයක් නෙවෙයි. ඒ හින්දා ගෙදර ඉන්න වෙලාවක මේ වැඩේ කරන්න පටන් ගන්න. ඉතින් මේ පැය එකක් දෙකක් අතර කාලය ඔයාට ඕනම දෙයක් කරන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඔයා මුහුණ අල්ලන්න යන්න එපා. ඒ වගේම දාඩිය පිහදාන්න යන්නත් එපා. මේ වගේ කාලයක් ගත වුණාට පස්සේ ඕගොල්ලන්ගේ සම නැවතත් යථා තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. එතකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ හැම කොහොමද ක්‍රියා කරන්න කියලා. ඒ අදාළ කාලයේ ඉවරනට පස්සේ ඔයා යන්න කන්නඩියක් ඉස්සරහට. ඉතින් ඔයා කන්නාඩිය ළඟට ගිහිල්ලා ඔයාගේ මුහුණ හොඳින් නිරීක්ෂණය කරද්දී ඔයාට පේනවා නම් ඔයාගේ මුහුණේ T zone එකයි S zone එකයි දිලිසෙනවා නම් නැත්නම් ඒ zone වලට shiny look එකක් ඇවිල්ලා තියෙනවා නම් ඒ කියන්නේ ඔයාට තියෙන්නේ oily skin එකක්. හැබැයි ඒ විදිහට ඔයා නිරීක්ෂණය කරනකොට ඔයාගේ T zone එකේ විතරක් නම් shiny look එකක් ඇවිල්ලා තියෙන්නේ. අනිත් නැත්නම් S zone එකේ ඒ විදිහේ shiny look එකක් නැත්නම් ඔයාට තියෙන්නේ normal skin එකක්. හැබැයි ඒ විදිහට ඔයා නිරීක්ෂණය කරනකොට ඔයාගේ මුහුණේ කොයිම ප්‍රදේශයකවත් කොයිම zone එකකවත් shiny look එකක් ඇවිල්ලා නැත්නම් ඔයාට තියෙන්නේ dry skin එක. ඉතින් එන්නේ මේ විදිහට ඔයාට පුළුවන් ඔයාගේ skin type එක හඳුනා ගන්න. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ ගොඩක් කට්ටිය මෙහෙම කන්නඩියක් ඉස්සරහ තමන්ගේ මූණ නිරීක්ෂණය කරද්දී ඒගොල්ලන්ට සමහරට පේන්න පුළුවන් මූණ හැමතැනම ඔයිල් ඇවිල්ලා වගේ. නැත්නම් මූණ හැමතැනම එකම විදිහට ඩ්‍රයි වෙලා වගේ. ඒක ඒ විදිහට පේන්නේ තමන් විසින්ම තමන්ගේ මූණ නිරීක්ෂණය කරන නිසා. ඒ විදිහේ ප්‍රශ්නයක් ඔයාට තියෙනවා නම් ඔයාට තව මෙතඩ් එකක් තියෙනවා තමන්ගේ ස්කින් ටයිප් එක හොයාගන්න. ඒ මෙතඩ් එක තමයි ටිෂු පේපර්ස් යූස් කරන එක. ඔයාට තේරෙනවා නම් කලින් කියපු ක්‍රමයට හොයාගන්න බෑ වගේ කියලා තමන්ගේ ස්කින් ටයිප් එක ඔයා ටිෂු පේපර්ස් දෙකක් ගන්න. ඒක කරන විදිය තමයි එක ටිෂු පේපර් එකක් අරගෙන ඔයාගේ T zone එක පිහදාන්න. අනෙක් ටිෂු පේපර් එක අරගෙන ඔයාගේ S zone එක පිහදාන්න. ඒ විදිහට ඔයා මුහුණ පිහදාගත්ත ටිෂු පේපර්ස් දෙක අරගෙන බලන්න. ඔයා ගත්ත ටිෂු පේපර්ස් දෙකේම ඔයිලි ගතිය වැඩි නම් නැත්නම් ඔයිල් තියෙනවා කියලා ඔයාට පේනවා නම් ඒ කියන්නේ ඔයාට තියෙන්නේ ඔයිලි ස්කින් එක. හැබැයි ඔයා ගත්ත ටිෂු පේපර්ස් දෙකෙන් T zone එක පිහදාපු ටිෂු පේපර් එකේ විතරක් ඔයිල් තිබිලා අනිත් පේපර් එකේ ඔයිල් නැත්නම් ඒ කියන්නේ ඔයාට තියෙන්නේ normal skin එක. හැබැයි ඔයා ගත්ත ටිෂු පේපර්ස් දෙකේම සැලකිය යුතු ප්‍රමාණයක් තෙල් ගෑවිලා නැහැ කියලා ඔයාට තේරෙනවා නම් ඒ කියන්නේ ඔයාට තියෙන්නේ dry skin එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ ස්කින් ටයිප් එක කොහොමද කියලා හොයාගන්නේ. හැබැයි තව මතක තබා ගත යුතු එක දෙයක් තියෙනවා. ඔයාගේ ජීවිත කාලයටම තියෙන්නේ එකම ස්කින් ටයිප් එකක් නෙමෙයි. ඒක හැම වෙන්න හේතුත් තියෙනවා. ප්‍රධානතම හේතුව තමයි ඔයාගේ වයස, ඔයාගේ සෞඛ්‍ය තත්ත්වය සහ ඔයා ජීවත් වෙන දේශගුණය. අන්න ඒ නිසා මාස 3කට පාරක්, මාස 6කට පාරක් පොඩි මේ වගේ ටෙස්ට් එකක් කරලා බලන්න ඔයාගේ හැමේ තත්ත්වය කලින් තිබ්බට වඩා වෙනස්ද කියලා. ඉතින් මෙන්න මේ වගේ දෙයක් තමයි ඔයගලන්ට මේ වීඩියෝ එකෙන් මට කියලා දෙන්න උවමනා වුණේ. බොහොම පොඩි දෙයක් තමයි. හැබැයි ගොඩක් වැදගත් දෙයක්. ඉතින් වීඩියෝ එක ගැන ඔයගලන්ට තියෙන අදහස් පල්ලෙහා කමෙන්ට් කරන්න. ඒ වගේම මම කලින් කිව්වා වගේ මතක ඇතුව Fashion with Dev YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම පහළ description එකේ දාලා තියෙනවා Fashion with Dev Facebook page එකේ link එක සහ Fashion with Dev Instagram link එක. ඉතින් ඒ link වලටත් ගිහිල්ලා like කරන්න, follow කරන්න අමතක කරන්න එපා. මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ දැනන් ඉඳපු නැති දෙයක් දැනගන්න නැති කියලා. ඉතින් තවත් මේ වගේ fashion related වීඩියෝ එකකින් ඔයගොල්ලෝ ඉක්මනටම හම් වෙන අදහසින් මම දැනට ඔයගලන්ගෙන් සමු ගන්නවා. ඔයගලන්ට good luck.